පුදුම සමාධියක් මේක. අපිට බිස්නස් එකක් කරගන්න නෑ. මල්ලි. ඔය මචං පොඩ රවුල පොඩ්ඩක් කපමු අය. කකා කවු. පුදුම සමාධිය මේවා මල්ලි. රවුල. පුදුම සමාජ මල්ලි මේවා. ඇයි? නෑ මල්ලි ඊයේ හවස පොලිසියෙන්. ඔව්. මොකද? ඇහුනේ? පොලිසියෙන් මල්ලි. පොලිසිය ගැන මොකද උනේ ඇයි ඇයි? මොකද එන්න කියනකම් ඔව්. ඊයේ මල්ලි මගේ ලී ලෝඩ් එක ගැලුවා පොලිසියෙන්. පොලිසියෙන් ඔව්. ඉතින් දැන් මුකුත් කරගන්න දෙයක් නැතුව ඉන්නේ මල්ලි මං හිතන්නේ නඩු දායි. නඩු? ඔව්. ලිව්වද? ලිව්වා මල්ලි ලිව්වා. අයියෝ සිස්සු මේ පොලිසියෙන් මාත් එක්ක කතා කරන්න එපා. මල්ලි අඳුරනවද පොලිසිය? අඳුරනවද කියන්නේ ඔය මාත්‍යාගේ ඉඳලා පඩි පෙළ වගේ පල්ලෙහාට පොලිසිය ඉන්නේ. ආ දන්නවනේ ඉතින්. අනේ බුදුන්. සාක්කුවක් නෑ ටී-ෂර්ට් එකේ. ඔව් කියන්න. ඇත්තමද මල්ලි? ඇත්තමයි. අනේ මල්ලි පොඩ්ඩක් දෙයියන් දෙයියන්. රවුල කපලා යමු. දෙයියන් දෙයියන්. නෑ, රවුල කපලා යමු. රවුල කපලා යමු. කපලා හරි ටක් ගාලා කපමු. ඉක්මනට කපමු. අහන්න කියන පොලිසිය යා ටක් ගාලා කපමු කපමු කපමු. ඔය පොලිසිය ප්‍රශ්නේදී දැන් ඉක්මනට කපාගෙන අපි යන්. ඔව්. පොලිසිය ප්‍රශ්නේදී හරිද? පොලිමට අඳුරනවා මං. OIC ව දන්නවා. හරිද? එතනින් එහාට ට්‍රැෆික් OIC හොඳට අඳුරනවා මම. ඊට පස්සේ ට්‍රැෆික් OIC ඉඳන් පල්ලෙහාට ඉතින් ඉන්නේ. ඔය ඔක්කොම අඳුරනවා. ඊට පස්සේ අර ඔක්කොම නිල් තල් ටික අඳුරනවා. පොලිසිය මොනවද මට? දැන් මේක මල්ලි මං දැන් ඊයේ හවස උන් කේස් එකක් දානවා මං අනිවාර්යෙන් මල්ලි හම්බ වෙන්න එනවා. ඒක තමයි අයියා. ගන්න ටික හම්බ වෙනවා ගන්න ටික පොලිසියෙන් ඇවිල්ලා පොලිසියෙන් ඇවිල්ලා. මොකද? මොකද මල්ලි කියන්නේ?